Dulu. Kalau tinggal. Tu yang lain ada. දැන් අපි රොටි කපා ගමු ඩොල්ෆින් දැමීම සඳහා. Pol roti. පොල් රොටි ප්ලේන් රොටි Pol roti. මේ ආකාරයට මේකට තියලා දැන් ඒක සරයක් අද පොඩ්ඩක් ඇඟිල්ලක් කැපු. බීට්‍රූට් පිළිචා ගන්න මේවා යනවා පොඩ්ඩක් ඉතින් මේක එහෙම තමයි පොඩ්ඩක් කැම්පින් කරද්දී පොඩ්ඩක් ඒවා ඇඩ්ජස්ට් කරගන්න. මෙහෙට මෙහෙට ගියාට එහෙම අවුලක් නැහැ. පොඩි වැස්සකුත් තියෙනවා. චූටි වැස්ස පින්නක් තියෙනවා ඔව්. අපේ කුකුල් මස් එක ඉවෙන ගමන් ඔව් මේ කුකුල් මස් එක දැන් ඉවන ගමන් තියෙන්නේ. ඉතින් ගම්මාද පොඩ්ඩක් මේ අපි හදාගත්තු චිකන් කරිය මේ තියෙන්නේ. ඔය පේන ඇති. බියර පොඩ්ඩක් යන්නේ අරගෙන රහ බලන්න බෑ. හරි හරි ඉන්නවා මම රහ බලන්න හොඳයි නේ ෂේප් දෙන්න. වීඩියෝ පොඩ්ඩක් පෝස්ට් කරලා දරුවට දීලා පොඩ්ඩක් මදි. තව ටිකක් දාන්න. හෙලෝ ඩොගි ඔය යන්න. එළියට කමන්නේ නේ ඇති. ඇති. හැන්ද ගනින් බා නැත්තම් මේ හැන්ද රත්තේ. නෑ ඔන් කරපන්. ඔන් කරලා මේ රත් වෙනකොට නූඩල්ස් එක දාපන්. මේ බබල්ස් එනකොට නූඩල්ස් එක දාපන් දාලා මියුරු කැරට් කපලා දැන් කැරට් දාලා ඉවරලා අපි නූඩල්ස් එක හදාගෙන කන්න යනවා. අලුත්ම જાති. හැන්දෙන් තමයි කලවම් වෙන්නේ. පීයෙන් තමයි කලවම් කරන්නේ. හැන්ද අමතක. මේ තියෙන්නේ හැන්ද? ඔව් මේ හැන්ද තියෙන්නේ අපි ඊයේ හදාගත්ත චිකන් කෑලි තුන. පණු දෙන්න දැකලා කමන්නේ. මේ තියෙන්නේ කිරි රහට තියෙන්නේ. මේ තියෙන්නේ අපේ නූඩල්ස් එක. පොල් කිරි ගෙනාවෙත් නෑ. දැන් ලීට් සෝල් පැක් එක. පොල් කිරි ගෙනාව නැත්නම් හොඳයි. නරක වෙන්නේ නේ කෑම. ඒක අපි හොඳ කල්පනා කරලා කරපුවා. චෙෆ් අපි මීළඟට මොකද එකතු කරගන්නේ? අපි ඊට පස්සේ මිරිස් කුඩු අපි හෙඩ් චෙක් එකෙන් තමයි අහන්නේ. මිරිස් කුඩු එච්චෙක් තිරේ මේක පිටිපස්සේ. හදනකොට ලුණු දාන්න ඕනේ. ලුණු එක කහකුඩි. ඒක හැෙන්න කියන්න එපා. අපේ ප්‍රේක්ෂකයෝ අප්සෙට් වෙයි ඊට පස්සේ. මේකත් දාපන්. මේකත් දාලා ඊට පස්සේ ලීක්ස් ටික දාන්නවා. මොන ලීක්ස් ටික දැම්ම. දාලා ඒකත් මික්ස් කරලා ඊට පස්සේ දැන් දාන්න මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු, දාන්න මිස් දාන්න. සහ කහ. ඔක්කොම දාපන්. මේක දාපගේ පිටිප. සෝල්පයක්. නෑ නෑ ගම්මිරිස් කුඩ වැඩි වුණා නෑ උලන්නේ. හරි. දැන් දාන්න ඕනේ චෙක්. මිරිස් කුඩු. මිරිස් කුඩු ඔක්කොම ටික දාපන්. ඔක්කොම ටික දාපන් පොඩ්ඩක් ටික. මෙරිය දාපන්. ඔක්කොම දාන්න එපානේ. මේ මිරිස් කුඩු ඔක්කොම දාන්න. ඔයා ටෙන්ට් එක කඩාගෙන දුවන්න වෙනවා. නෝ ගෙදරවල මිරිස් කුඩු. නම්බරකුවා. ඇල්ලුවනේ. නෑකෝ ඇල්ලුවා මේකත්. සාමාන්‍යයෙන් අමතක වෙලා ලිපත් අල්ලනවා. ඒව කරන්න එපා ඔයගොල්ලෝ. උයලා පොඩ්ඩක් පුරුදු නෑ ඉතින් ඒක වැඩි ගණන් ගන්න එපා. මේක ලුණුත් දාමු. දැන් කහකුඩු දාමු මොන්නේ. ලුණු ටිකකුත් දාලා ආයි ඒ වගේම ලිපල්ලන්න ඕනේ. මේ මෙච්චර දුන් දාන මම කොච්චර පත්තු වෙලාද කියලා. පොඩ්ඩයි අරක රත් වෙනවා කියන එක අමතක පොඩ්ඩක් වුණා. දාන් කහ පොඩ්ඩයි. තව දාන්න. ලිපල්ලා පං කොයිද කහ පොඩ්ඩක් ඇති. තව දාන්න අවුලන්නේ නෑ. කහ පොඩ්ඩක් වැඩි වුණා වහයි. ගොඩක් වැඩි වුණා නේ පොඩ්ඩක් වැඩි. ඇති. කහ පොඩ්ඩක් වැඩි වුණා නහයි. ගොඩක් වැඩි වුණාම කහ රහයි. ඔය ඉඳලා නෙවා. තව දාන්න. නූඩල්ස් එකට එක්ක දාන්න. නූඩල්ස් එකට දාන්න ඕනේ. ඔව්. ලුණු වැඩි කියලා ඉතුරුනම් දිව පොඩ්ඩක් පොළවේ අතුල ගන්න.
දැන් නූඩල්ස් එකට දාන්න ඕනේ. දැන් ගෙදර දැනුවත්ද උඹ මේ ජුච්චි ටික අරන් ආපු එක? ඒක අක්කටම දාන්න කියන්නේ. මම කියන්න ඕන බඩුව මොනවද කියලා දන්නේ නැහැ. ඒක නක්ක දන්නෙත් නැහැ. උඹ ගෙදර ගිහලා කියපන් ඔයා දන්නෙත් නැහැ කියලා. නේනුස් දාන්න. නෑ නෑ. දැන් පොඩ මේ දැන් නිකන් දිහා මේ නෑ. අඩිය ගත්තේ. මම ගත්තා නෝ. ඒ කියන්නේ උඹ වැඩ කරපු කම්පැනි වල තියෙනවනේ දැන් මම බී කාඩ් එකේම අරන් තියාගන්න. බී කාඩ් කියන්නේ මොකද්ද බං? කොහොමද ගන්නේ? සුදු පාර කාඩ් එක බං. ඔය ඇඟිලි තම්බ එක තියෙන කාඩ් එක. ලොකු එක. ලොකු එකේ යටින් අන්තිමට තියෙන කැල්ලක් දෙන්නේ. ඇඟිලි print එක තියලා. අන්නේ තම්බ එකේ තියෙන කාඩ් බී කාඩ් එක. ඒක ඕනේ මේ ඔය ගන්න. මේ ටිකක් දාලා ඒක කරලා ඉන්න. උඹ මෙහෙ ගත්තේ නැද්ද? KBS. ගණින් ඒ ටික. ඒ කියන්නේ මොකක්ද දන්නවද? ඒ කම්පැනි වැහුවොතින් උඹට ඊට පස්සේ හැයන කට්ටක් කනවා ඒ ටික ගන්න. ඒ කියන්නේ EPF ගන්න. කමන්නේ නැහැ. ඔය නම් කරන්නේ. කමන්නේ කියන්නේ කීයක් තියෙනවද? උඹ කියන්නේ දැන් මගේ මං අරගේ මාස 6ක් විතර වැඩ කරේ. ඒ මාස 6ට කැපිච්ච ගාන දැන් අවුරුදු මං ඒකෙන් අයින් වෙලා අවුරුදු ඒකේ 6යි සයිකම් එකේ තුන අවුරුදු 9ට 44000ක්. ඒක පොලියත් වැටලාද ඒක? ඔව්. ඒක තියෙන පොලිය හදන්න. 109 පොලිය දෙන්න. පොලියද කියන්නේ ප්‍රොෆිට් යනවා. ඒ කියන්නේ උන් ඉන්වෙස්ට් කරනවානේ ඔය. මම එලයන්ස් එකේ ඉන්නකොට අපි 55 ගානක තිබ්බ කම්පැනි එක. ඒක මේ ආණ්ඩුවට ගෙව්වේ නෑ. මුල්ස් නාර වලට දෙන්න තියෙනවා. වැඩි නෝන. ඔයගොල්ලන් කිල්ලියක් කිල්ලෝ. රෙකෝඩ් නේ. දැන් දීප අඩු කරපො. දීප ඔෆ් කරගන්න. ඔෆ් කරමුනේ. දැන් මේක අල්ලන අඩිය අල්ලන. වැස්සන්න නැහැ. නමුත් දැන් අරු කිව්ව කතාව හරි. තින්න බබ වැස්සනේ තියෙන්නේ. කො එකවරෙකු එනරද ඊයේ උට බැන බැන එක යන්නේ නැති. මේක හොඳට කියනවා දවල්ට ගන්න ඕනෙත් නැහැ. පැතර චිකන් එකක් තියා. දෙකක් ඕන නැහැ ප්ලේට් එකක් ඇති. නෑ නෑ අනිත් යට තියන්නේ මේ ඊළඟ එකට. දැන් දෙන්න අපේ සීනියර් ගෙස්ට් එක ගානක් හැන්ද අර හැඳ දීපන්. නෑ හැබැයි චිකන් එකත් හැන්දෙන් කන්න ඕනේ. ඔව්. සුපර්. සුප්පා. කවුද සුප්පා? සුපරි පරි ඉතිරිද කියලා. ස්තුති. හෙලයි. චිකන් නෙමෙයි. හරිද කිව්වා නූඩල්ස් වැඩිද? යුවනේ. ඔඩි ගන්න පුළුවන් බා. අන්තිමට මික්ස් කරලා නැහැ. ඔඩි අම්මාද. ගන්න ඕනේ. ඕන